ඔයගොල්ලෝ සියලු දෙනාම dileebeauty channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ලස්සන වෙන්න ක්‍රීම් එකක් හදාගන්න විදිහ. කඩල පිටි වලින් ක්‍රීම් එකක් හදාගන්න විදිහ තමයි අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. මේ ක්‍රීම් එක මගෙන් අපිට තියෙන වාසි තමයි එකක් අපේ හැම පැහැපත් කරගන්න පුළුවන්. ඒ වගේම තමා කුරුලෑ ලප කැලල් නැති කරගන්න පුළුවන්. ඒ වගේම අවුවට ගියාම හැමේ ඇතිවන කළු ලප කැලලි අඳුරු ලප කැලල් නැති කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඇස් යට කළු වෙලා තියෙනවා නම් ඒ ගැතිය නැති කරගන්නත් පුළුවන් මේ ක්‍රීම් එක ආලේප කිරීම මගින්. ඉතින් ගොඩක් අය කැමතිනේ අපේ හැම ලස්සන කරගන්න සුදු වෙන්න. ඉතින් මේ ක්‍රීම් එක ගාලා බලන්න ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් මේ කඩල පිටි ක්‍රීම් එක මගින්. ඉතින් මේ ක්‍රීම් එක හදාගන්න ගොඩක්ම උපයෝගී වන්නේ අමුද්‍රව්‍ය තුනයි. ඒ වගේම ගොඩක්ම ලේසි මේ ක්‍රීම් එක හදාගන්න. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ ක්‍රීම් එක හදාගන්නේ කියලා. කඩල පිටි අපිට ඕන වෙනවා. මේ තියෙන කඩල පිටි. ඒ වගේම රෝස් වෝටර් ඕන වෙනවා. ඒ වගේම aloe vera gel ඕන වෙනවා. අපි දැන් මේ විදිහට හදාගමු කඩල ක්‍රීම් එක. කඩල පිටි තේ හැන්දක් මේ විදිහට දාගන්න භාජනයකට. ඊට පස්සේ රෝස් වෝටර් තේ හැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. අර කැටි ගැහෙන්නේ නැති වෙන්න මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. මේ කඩල පිටි ටික මේ කැට ගැහෙන්නේ නැති වෙන්න කලවම් කරගන්න ඕනේ. එහෙම කැට ගහගෙන එනවා වගේ නම් ඔයගොල්ලන්ට වතුර චූට්ටක් එකතු කරගන්න පුළුවන්. හොඳට අර තික් එකට පේස්ට් එකක් වගේ එන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවනේ මේ හොඳට තියනවා දිය වෙලා. දැන් මේ විදිහට අපි aloe vera gel හැඳි දෙකක් එකතු කරගන්නවා. ඊට පස්සේ ටිකත් හොඳට කලවම් කරගන්නවා. හොඳට කලවම් කරගන්න ඕනේ. කැටි ගහන්න දෙන්න එපා. එතකොට ක්‍රීම් එකෙන් වැඩක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවනේ හොඳට තියෙනවා මේක. ඔක්කු ගතියට තියෙන්න ඕනේ. හරි මේ තියෙන්නේ අපි හදාගත්ත ක්‍රීම් එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ කප් එකක් අරගෙන දාගන්න පුළුවන්. ඊට පස්සේ ෆ්‍රිජ් එකේ දාලා තියලා මූණේ ආලේප කරන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත ක්‍රීම් එක. මේ තියෙන අපි හදාගත්ත කඩල ක්‍රීම් එක. ඔයාලටත් පුළුවන් මේ වගේ පොඩි කප් එකක දාලා මේ ක්‍රීම් එක තියාගන්න. ඊට පස්සේ මේ විදිහට අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මූණේ ආලේප කරන්න. මේ ක්‍රීම් එක හදනකොට හොඳට කැටි
ගැහෙන්නේ නැති වෙන්න තමයි හදා ගන්න ඕනේ. එතකොට තමයි හොඳට තියෙන්නේ. ඊට පස්සේ මේ ක්‍රීම් එක මූණේ ආලේප කරලා පොඩ්ඩක් වේලුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් වතුරෙන් හොදලා අරින්න. ඉතින් දිනපතාම මේ ක්‍රීම් එක ඔයගොල්ලන්ට පහසු වෙලාවක මූණේ ආලේප කරන්න පුළුවන්. ඊට පස්සේ හොදලා අරින්න පුළුවන්. මේ ක්‍රීම් එක හදලා ඔයගොල්ලන්ට දවස් 14ක් ෆ්‍රිජ් එකේ දාලා තියාගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක ගාලා දවස් 2-3ක් වගේ ගානකොට ඔයගොල්ලන්ට වෙනසක් තේරෙයි කොහොමද කියලා. ඉතින් මේ ක්‍රීම් එක ගොඩක් හොඳයි. මොකද ස්වභාවික දේවල් යොදාගෙන තමයි අපි මේ ක්‍රීම් එක හදාගත්තේ. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ ක්‍රීම් එකක් හදලා බලන්න කොහොමද කියලා. අර මම කිව්වා වගේ දවසේ පහසුම වෙලාවක් අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මූණේ ආලේප කරලා හොඳට වියලුණාට පස්සේ සාමාන්‍ය වතුරෙන් හොදලා අරින්න පුළුවන්. ඉතින් ඒ වගේම දැන් සමහර අයගේ හැම වියලිනේ වියලි ස්වභාවයක් තියෙනවනේ. අන්න ඒ අයටත් පුළුවන් මේ ක්‍රීම් එක මූණේ ආලේප කරාම සමෙත් තෙතමනේ රැක ගන්න පුළුවන් මේ කඩල ක්‍රීම් එක ආලේප කරාම. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ ක්‍රීම් එකක් ගෙදරදී හදලා බලන්න කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි රූපලාවන්‍ය ගැටලු තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාලා මගෙන් අහන්න පුළුවන්. මම ඒවට ඉක්මනින්ම උත්තර ලබා දෙනවා. ඒ වගේම එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මගෙත් එක්ක සම්බන්ධ වෙන්න dileebeauty කියන Facebook page එක හරහා. ඒ මගිනුත් ඔයගොල්ලන්ට මගෙන් මොන හරි රූපලාවන්‍ය ගැටලු තියෙනවා නම් මගෙන් අහලා දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මගේ Facebook group එකක් තියෙනවා ස්වභාවිකව ලස්සන වෙන්නේ රූ රහස් කියලා. ඒ group එකකට ඔයගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම මගේ website එක තියෙනවා The Woman කියලා. ඉතින් ඒකේ ගොඩක්ම වැදගත් ආටිකල් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවත් කියවන්න පුළුවන්. ඒ වගේම මම YouTube එකේ නොකරන දේවල් ගොඩක් මගේ වෙබ්සයිට් එක හරහා මම දාලා තියෙනවා. ඉතින් ඒවත් ඔයගොල්ලන්ට කියවන්න පුළුවන් The Woman කියන වෙබ්සයිට් එකට එකතු වුණාම. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් මගේ Facebook page එකට like එකක් දාන්න. ඔයගොල්ලන්ට ඒ වගේම group එකටත් එකතු වෙන්න. මොකද ඒකේ ගොඩක් රූපලාවන්‍ය සම්බන්ධ දැනුම තියෙන අය ඉන්නවා. ඒගොල්ලොත් එක්ක ඔයගොල්ලන්ට ඔයාලගේ රූපලාවන්‍ය ගැටලු निराකරණය කරගන්න පුළුවන්. ඉතින් මේ හැම මගේ Facebook page එකේ මගේ group එකේ ඒ වගේම මගේ website එකේ link ටික මම මගේ YouTube channel එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒවත් බලන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.